Welcome to the ceylon-kollek channel guys. ඉතින් අද අපි ආවිල්ලා ඉන්නේ Buttermilk Falls State Park එකට. අපි මේ camp site එකට එන්න පොඩ්ඩක් රෑ වුණා. ඉතින් කොහොම හරි රෑ කෑම නම් හදාගත්තා. ඉතින් ඕගොල්ලන්ට පේනවා ඇති නේ. අපි රෑ කෑමට chicken cassia හදන ගමන් ඉන්නේ. ඉතින් එහෙමනම් අපි උදේට හම්බලා කතා කරමු මොනවාද තියෙන plans කියලා. එකතු වෙලා ඉන්න. එහෙනම් ceylon-kollek channel එකත් එක්ක. Putih dan roti mobil nanti ingat mobil dah kayak itu mana benar dekin berat nih nggak ada mungkin. Good morning guys. ये दी टिका ग्राव ना मैं अभी वेंडा कैंप साइट लेना रेडी टिका किधर रहा हूँ ना එයාට අමාරු විතරුණා. ඉතින් ඒ වැඩ ටිකත් ඔක්කොම කරගන්න අතරේ වීඩියෝ එක ගන්න බැරි වුණා. ඒ වුණාට ඔයගොල්ලෝ දකින්න අපි කැම හදන වීඩියෝ එක න. ඉතින් අද ටෙම්පරේචර් එක 51 degrees Fahrenheit Celsius වලින් ගත්තොත් 10ට ඉතින් ටිකක් සීතලයි උදේ දැනුම් නැගිට්ටේ. ඉතින් අපි බලමු බ්‍රෙක්ෆාස්ට් එක හදන්නත් ඕනේ. හදලා හයික් එක යන්න හිතන් ඉන්නවා. මේ ළඟ ලස්සන වෝටර්ෆෝල් එකක් මේකට. ඉතින් ඒක තුලින් අපි බලමු ඉස්සරහට මොකද වෙන්නේ. ceylon-kollek. Hey guys, ඉතින් the breakfast ගන්නම ඉන්නේ කාලා නම් ඉවරයි. අසංග කලින්ම කෑවා. මන්ද අන්තිමට කෑවා. ඉතින් හයික් එක ගන්න හිතන් ඉන්නවා මේක ඉවර වෙලා. මේ ළඟ තියෙනවා අර මම ඉස්සෙල්ලා කිව්වා බලන්න මේ ළඟ තියෙන ලස්සන වෝටර්ෆෝල් එක. මේක ඉවරලා අපි ඊළඟ බලමු මොකද වෙන්නේ. පිටුලා ඉන්නේ.
දැන් අපි ආවිලා ඉන්නේ Watkin Glens State Park එකට. ඉතින් මේ පාක් එක තියෙන්නේ Buttermilk Falls State Park එකේ ඉඳලා විනාඩි 35ක් විතර දුරින්. මේක ගොඩාක් ලස්සන තැනක්. මේ පාක් එකේ පොඩි පොඩි waterfalls 19ක් විතර තියෙනවා. ඉතින් ඒක තුලයි ඉන්න අපි ඇතුළට ගිහලා බලමු මේ තැන කොහොමද කියලා. අපි දැන් තමයි ඉතින් Watkins Glens State Park එකේ හයික් එක ඉවර කරලා ආවේ. අපි දැන් මෙතන ඉඳලා ආයි විනාඩි 30ක් යන්න ඕනේ කැම්ප් සයිට් එකට. ඉතින් මං හිතනවා ඔයගොල්ලෝ ආස වෙන්න ඇති කියලා වීඩියෝ ෆුටේජ් ඒ ගල් පතුරු වලින් හැදිලා තියෙන ඒ ගුහාවල් එහෙම ඇත්තටම හරිම ලස්සනයි. ඉතින් ඔයගොල්ලෝ දකින්න ඇති. ටිකක් මහන්සි මොකද අපි පැය 3ක 4ක විතර හයික් එකක් කරා ඒ බටේට. ඉතින් අපි දැන් කැම්ප් සයිට් එකට යනවා. කැම්ප් සයිට් එකට ගිහිල්ලා හම්බෙමු. ceylon-kollek. Hello, total be $12.94. Thank you. Tray? What was that? Can we get a tray? A tray? Yeah. Thank you. Have a good night. ඉතින් අපි කැම්ප් සයිට් එකට යන ගමන් මගෙන් බර්ගර් කින් එකෙන් බර්ගර් එකකුයි අපි දෙන්නට බර්ගර්ස් දෙකකුයි ඩන්කින් එකෙන් ලතේ දෙකකුයි ගත්තා. මොකද මේ අපි ලන්ච් එකට හදන්න හිටපු දේවල් හදන්න වෙන්නේ පොඩ්ඩක් වහිනවා. ඉතින් රාට බාබිකියු එකක් දාන්න හිතාගෙන ඉන්නවා. බාබිකියු එකත් කොහොම හරි දාගන්න පුළුවන් වෙයි දන්නේ. එක දිගට බහිරි වැස්සොත් අපිට ඒක කරන්න වෙන්නේ නැහැ. ඉතින් බලන්න ඕනේ කියලා ඊයේ රාත් සීතලයි සෙල්සියස් 10ට විතර තිබ්බේ රෑ. ඉතින් දැන් මේ වැස්සත් එක අද කොහොමත් සීතලයි. ගිහලා බලනවා ඉතින් මොකද කරන්න කියලා. ඉතින් ඔයගොල්ලෝ එකතු වෙලා ඉන්න. අපි කැම්ප් සයිට් එකට ගිහලා හම්බෙමු.
ceylon-kollek channel එක subscribe කරලා නැත්නම් තාමත් subscribe කරන්න අමතක කරන්න එපා. ඉතින් අද vlog එක මෙතන ඉවර කරන්න හදන්නේ. ඉතින් මේ වගේම තව ලස්සන තැනකදී ceylon-kollek එක්ක ආයෙ පාරක් හම්බෙමු.